අඩු ගානකට රත්තරන් බඩු ගන්න පුළුවන් තැනක් ගැන කියන්නද? ඉතින් මේ දවස්වල ගෝල්ඩ් වල ප්‍රයිස් එකත් එක්ක ඇත්තටම රත්තරන් පාවිච්චි කරන්න අමාරුයි නේද? ඉතින් ඒකට තියෙන හොඳම ඔප්ෂන් එක තමයි රන් ආලේපිත ජුවෙලරි. ඇත්තටම රත්තරන් වගේම තියෙන මේ ගෝල්ඩ් ප්ලේටඩ් ජුවෙලරි ගන්න පුළුවන් තැනක් ගැන මං ඔයාලත් එක්ක කලින් වීඩියෝ එකක ෂෙයා කරගත්තා. ඉතින් ඔයාලට මතක ඇති මම කඩවත ෂොප් එකකට ඔයාලව එක්කන් ගියා. ඉතින් ඔයාලගේ TikTok page එකෙන් දැකලා තමයි ඇත්තටම මං ඔයාලව එදා එක්කගෙන ගියේ. ඉතින් මම එදා ඒ වීඩියෝ එකේ ෂෙයා කරගත්තේ මගේ ඔනස්ට් රිවිව් එක. රත්තරන් බඩු ගැන කිය කිය ඇයි මං මේ ගිෆ්ට් බොක්ස් එකක් අන්බොක්ස් කරන්නේ කියලා නේද ඔයාලත් බැලුවේ. හරි හරි මං විස්තරේ කියන්නම්. ඉතින් එදා මං දාපු වීඩියෝ එකෙන් පස්සේ ඒ පේජ් එකේ කට්ටිය මාත් එක්ක මැසේජ් කරා. ඉතින් එයාලා මට හරිම සතුටින් මට ගිෆ්ට් එකක් එවලා තිබ්බා. ඉතින් ඒ ගිෆ්ට් එක තමයි අද මං ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ. මේ ගිෆ්ට් වලින් මම ආසම මෙන්න මේ ගෝල්ඩ් ප්ලේටඩ් නෙක්ලස් එක. මේ පෙන්ඩන්ට් එක මම පෞද්ගලිකව ගොඩාක් ආස ඩිසයින් එකක්. දැක්ක ගමන් ඕන කෙනෙක්ට හිතෙන්නේ මේක රත්තරන් නෙක්ලස් එකක් කියලා. හැබැයි මේක රන් ආලේපිත නෙක්ලස් ඉතින් ඒත් එක්කම මට තව චූටි චූටි අයිටම්ස් කීපයක් මේ එවලා තිබ්බා. ඒවත් හරිම කියුට්. මං ඒවටත් ගොඩාක් ආසයි. ඇත්තටම thank you so much මට මේ ගිෆ්ට් එක එයාලා කියන විදිහට මේ ජුවෙලරි පාවිච්චි කරොත් ඔයගලන්ට අවුරුදු දෙකක් තුනක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ෂොප් එක තියෙන්නේ කඩවත. හැබැයි ඔන්ලයින් ඕඩර් කරන්නත් පුළුවන්.